ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා අත්තම්මයි මමයි YouTube channel එකට. ඉතින් මම අද හිතුවා ඔයාලට කියලා දෙන්න කොස් වලින් හදාගන්න පුළුවන් රසම රස කෑමක්. ඉතින් මේක හදන්න අවශ්‍ය වෙන දේවල් අපි බලමු. මම අරගෙන තියෙනවා කොස් මදුරු 7-8ක් විතර. ඒක ඇතුලේ තියෙන ඇටි අයින් කරලා සෝදලා ගන්න. ඒ වගේම හාල් පිටි කෝප්පයක් අරගෙන තියෙනවා. සීනි ග්‍රෑම් 100ක් මම මෙතන අරගෙන තියෙනවා. ඊස්ට් තේ හැන්දයි. තව වතුර ටිකක් අවශ්‍ය වෙනවා. ඉතින් මේ ටික තමයි අවශ්‍ය වෙන්නේ. අපි බලමු දැන් මේක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අපි මුලින්ම කරන්න ඕනේ බ්ලෙන්ඩර් කප් එක අරගෙන කොස් මදුළු ටික බ්ලෙන්ඩ් එකකට දාලා වතුර කෝප්ප භාගයක් විතර දාලා මේක හොඳට බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. ඉතින් දැන් අපි ඊළඟට කරන්න ඕනේ මේ වගේ බෝල් එකක් අරගන්න. අරගෙන ඒකට මද රස්නේ වතුර මේස හැඳි දෙකක් විතර අපි එකතු කරගන්න ඕන. ඒකටම මම ඊස්ට් තේ හැඳ ඉතින් මම සීනි ග්‍රෑම් 100ක් මේ විදිහට මේකට එකතු කරගන්නවා. එකතු කරලා අපි මේක හොඳට කලවම් කරගමු. මේ විදිහට කලවම් කරලා අපි මේක විනාඩි 5ක් විතර තියලා තියමු ටිකක් පිපෙන්න. ඉතින් විනාඩි 5ක් විතර ඊස්ට් ටික මේ විදිහට පිපුණාට පස්සේ මම කරන්නේ අර බ්ලෙන්ඩ් කරගත්ත කොස් ටික මේකට එකතු කරගන්නවා. ඒ වගේම හාල් පිටි ටිකත් මේකට එකතු කරගන්න ඕන. මේ විදිහට එකතු කරගෙන අපි මේක හොඳට මිශ්‍ර කරගමු. මේ විදිහට මිශ්‍ර කරගත්ත මේ මිශ්‍රණය අපි පැය 2ක් විතර පිපෙන්න තියන්න ඕන. අපි දැන් මේ මිශ්‍රණය පැය 2ක් මේ විදිහට හොඳට වහලා මේක පිපෙන්න තියෙනවා. ඉතින් මේ තියෙන පැය 2කට පස්සේ හොඳට දැන් මේක පිපිලා තියෙන්නේ. දැන් පිටි මිශ්‍රණය හොඳට පිපිලා තියෙන්නේ. මම දැන් මෙන්න මේ වගේ පොඩි ඇලුමිනියම් කප් එකක් ගත්තා. මේ කප් එකට අපිට පුළුවන් මෙන්න මේ විදිහට කැන්දා කොලේ මෙන්න මේ විදිහට දාගන්න. මෙහෙම දාලා ඉවර වෙලා අපි කරන්න ඕනේ අපි හදාගත්ත මිශ්‍රණයෙන් මේකට ටිකක් එකතු කරගන්න එක. මෙන්න මේ විදිහට අපි එකතු කරලා අපි ස්ටීමරේ මේක හොඳට තඹ ගන්න ඕන. රයිස් කුකර් එකේ තමයි මම අද ස්ටීම් කරන්නේ. රයිස් කුකර් එකට වතුර පුරවලා ඒකේ ස්ටීමර් කෑල්ල තියලා ඒකට අපිට පුළුවන් මේ විදිහට අපේ වන්ඩු එක මෙහෙම තියාගන්න. තියලා පියනෙන් හොඳට වහ ගන්න ඕන. ඉතින් විනාඩි 20ක් විනාඩි 15ක් 20ක් විතර යනකොට ඔයාලා ළඟ මේ වගේ ඇලුමිනියම් කප් නැත්නම් ගෙදර අපි තේ බොන පීරිසි කෝප්ප වල උනත් මේක හදා ගන්න පුළුවන්. ඉතින් මම පීරිසි කෝප්ප දෙකකටත් මේ විදිහට දාගත්තා. ඉතින් මේ විදිහට තැම්බිලා තියෙනකොට මේ මැද්දෙන් ටිකක් පැලිලා වගේ තියෙනවා. මෙන්න මේ වෙලාවේදී මේ ඉරටු කෑල්ලක් මෙහෙම ගහලා බලන්න. ඉරටු කෑල්ල මෙහෙම ගෑවිලා නැත්නම් ඒක හොඳට තැම්බිලා තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත කොස් වන්ඩු ටික. මම ඔයාලට පෙන්නන්නම් මේක මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ අපේ වන්ඩු එක. ඉතින් නිකම්ම හාල් පිටි දාලා කනවට වඩා මේ විදිහට කොස් ටිකකුත් ඒකට එකතු කරගත්තම ඒක ඇත්තටම පෝෂණ ගුණයෙන් වැඩි. ඉතින් කොස් තියෙන නිසා මේ කාලෙදී ඔයාලත් මේක හදලා බලන්න. පොඩි ළමයින්ට උනත් අපිට දෙන්න පුළුවන්. හරිම රසයි. මේ වගේ තවත් රසබර කෑමකින් මම ඉක්මනට ඔයාලා ගෙදරට එන්න. ඔයාලට සුබ දවසක්.